ආයිබෝවන් ගොඩක් ආදරෙන් පිළිගන්න හැමෝම. ඉතින් අද පොඩ්ඩක් ආවා ඉලෙක්ට්‍රික් මාර්ට් එකට. චොන්චක්කාන් කියලා තමයි කොරියන් වලින් කියන්නේ. ඉතින් ඇතුළට ගියාට පස්සේ ගොඩක් දේවල් ගන්න තියෙනවා. අපි ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද අපිට ගන්න තියෙන්නේ කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳින්න කියලා ආරාධනා කරනවා. අපි ඇතුළට යමු. ඉලෙක්ට්‍රික් බඩු ගොඩක් දේවල් ගන්න පුළුවන් ආවට පස්සේ ඉතින් අලුත් දේවල් තියෙනවා. අලුත් ඒ වගේම මෙතෙන්ට ආවට පස්සේ අපිට ගන්න පුළුවන් පරණ දේවලුත් තියෙනවා. අලුත් එකකට යන්න බැරි නම් අඩු ගන්නට ගන්නවා නම් පාවිච්චි කරපු දේවලුත් අපිට මේකදී ආවට පස්සේ ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඇවිල්ලා ඕන විදිහකට තෝරලා බලලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඉතින්. ඉතින් ඇත්තටම ලංකාවේ කට්ටිය ගොඩක් එනවා මෙතෙන්ට ලැබ් ගන්න, ඊට පස්සේ කැමරා, ඩ්‍රෝන්, සවුන්ඩ් සිස්ටම් මේ වගේ ගොඩක් දේවල් ගන්න මෙතෙන්ට එනවා කට්ටියම. ඉතින් අඩුවට ගන්නත් පුළුවන්, පාවිච්චි කරපු ඒවාක් තියෙනවා. ඉතින් ඒ වගේ මතක් කරනවා ගොඩක්ම හොඳයි අපි ගන්න හිතාගෙන ඉන්න දේවල් ගැන අපි පොඩි හැදෑරීමක් කරලා මෙතෙන්ට ආවොත් මේ වගේම කවුරු හරි දන්න කෙනෙක් එක්ක ආවොත් ගොඩක් හොඳයි. මොකද මෙතන අලුත් ඒ වගේම පාවිච්චි කරපු දේවලුත් තියෙන නිසා.
ඇත්තටම ඉලෙක්ට්‍රික් බඩු විතරක් නෙමෙයි ගෙදරකට අවශ්‍ය කරන හැමදේම වගේ ගන්න තියෙනවා මෙතෙන්ට ආවට පස්සේ. ඉතින් එහා තියෙනවා නිදාගෙන බලලා අවශ්‍ය විදිහේ සැප පහසුකම් තියෙන ඇඳක් උනත් මිලට ගැනීමේ හැකියාවක් තියෙනවා මෙතෙන්ට ආවට පස්සේ. හැමදේම තියෙනවා. ඔයාලා පාවිච්චි කරන ලැප්ටොප් එකක් කම්පියුටර් එකක් ඒ වගේ දෙයක් කැඩුනොත් මෙතෙන්ට ගෙනල්ලා හදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මෙතෙන්ටින් ඒ සේවාවක් ලබා ගන්නවා.